අයිබෝවන් මේක තුලා ඉන්නේ Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ගොඩදෙනෙක් මගේ අහන ප්‍රශ්න තමයි මේ කම්පියුටර් එකත් එක්කන ඩ්‍රයිවර්ස් මොනවද කියලා. ඉතින් මේ ඩ්‍රයිවර්ස් කොහොමද අපි දාගන්නේ? ඇයි මේ ඩ්‍රයිවර්ස් ඕනේ නිසා සමහරක් වෙලාවට මේ ඩ්‍රයිවර්ස් නිසා නොසෑහෙන්න එපාම කරන ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් මේ ප්‍රශ්න විසඳ ගන්න විදිය, ඒගේ ඩ්‍රයිවර්ස් කියන්නේ මොනවද කියන තමයි අද මේ වීඩියෝ කතා කරන්නේ. වීඩියෝ ෂෙයා කරන්න නොදන්නවන්ට දැනගන්න. ඒ වගේ පල්ලා ඇති රතු පාට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝ ස්වග්ගාවටම ගෙනගෙන හැකියාව තියෙනවා. ඩ්‍රයිවර්ස් කියන දේ පාවිච්චි කරන ප්‍රධාන විදිහට පරිගණකයක් එක්ක තවත් සම්බන්ධ කරන වෙනත් ඩිවයිසස් වලට පරිගණකය අඳුර ගන්න තමයි මේක සරලව පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට කම්පියුටර් එකකට අලුතෙන් ග්‍රැෆික් කාඩ් එකක් සෙට් කරා. මේ ග්‍රැෆික් කාඩ් එක මේ පරිගණකයත් එක්ක සම්බන්ධ කරන විශේෂයෙන් මේ ඔපරේටිං සිස්ටම් එකත් එක්ක කනෙක්ට් වෙන්න ඩ්‍රයිවර්ස් කියන දේ පාවිච්චි වෙනවා. ඉතින් ඇත්තටම වෙනම කනෙක්ට් කරන්න ඕනෙත් නෑ. සාමාන්‍යයෙන් අපි මදර්බෝඩ් එකට කනෙක්ට් කරන හැම දෙයකටම හෝ එහෙම නැත්නම් ඔන්බෝඩ් වීජර් එකක් ආවත් මේ දේවල්වලට වෙනම ඩ්‍රයිවර්ස් අවශ්‍ය වෙනවා. ඔඩියෝ වලට වෙන්න පුළුවන්, නෙට්වර්කින් වලට වෙන්න පුළුවන්. මේ හැම දෙයකටම ඩ්‍රයිවර්ස් කියන දේ අවශ්‍ය වෙනවා. අලුතෙන් print එකක් කනෙක්ට් කරොත් අනිවාර්යයෙන්ම ඩ්‍රයිවර්ස් අවශ්‍ය වෙනවා. සමහරක් ඩිවයිසස් තියෙනවා USB through set කරන්න පුළුවන් දේවල්. මේ වලින් සමහරක් ඒවා ඩ්‍රයිවර්ස් අවශ්‍ය වෙන්නේ නැහැ හෝ Windows මගින් automatically මේ වෙද්දි ගොඩක් devices වලට drivers අරගන්නවා. උදාහරණයක් විදිහට print එකක් connect කරොත් මේ print එකට ගොඩක් වෙලාවට automatically drivers ගන්න chance එකක් තියෙනවා. ඔයා graphic card එකක් මේ computer එකට පාවිච්චි කරොත් ඔයාලට Windows දාලා ඉවරුනොත් ඔයා දැකලා ඇති automatically මේ graphic card එක අරගෙන සාමාන්‍යයෙන් මේක Nvidia එකක් නම් GeForce හැමදාම install වෙලා ඉවරයි. අපි computer එකේ පටන් අරගෙන තප්පර කිහිපයක් යද්දි මේකේ පහසුකමක් තියෙනවා. මේ වෙද්දි Windows 10 වගේ දේවල් ගනිද්දි automatic drivers ගන්නවා. හැබැයි අපි Windows XP Vista මේ කාලේ ඉඳන් 7 වල එහෙම කතා කරද්දි මේ විදිහට Windows වලින් auto drivers අරගත්තේ නැහැ. මේ කාලේ එහෙමනම් සෑහෙන්න නොසෑහෙන්න දුකක් විඳින්න උනා. සමහර devices වල drivers හොයාගන්න. ඉතින් කොහොම නමුත් මේ වෙද්දි drivers කියන්නේ 100%ම හරියටම විදිහක් හොයාගන්න නැහැ drivers install කරන්න. මොකද සමහරක් වෙලාවට Windows මගින් මේ විදිහට auto drivers install කරත් මේක ඊටත් වඩා ප්‍රශ්නයක් වෙන වෙලාවල් තියෙනවා. උදාහරණයක් විදිහට සමහරක් printers වලට මේ වගේ Windows වලින් automatically drivers install කරගත්තට පස්සේ සමහරක් වෙලාවට මේ device හරියට වැඩ කරන්නේ නැහැ Windows ඇතුළතදී. ආයෙවතාව මේ device එකේ තියෙන drive එක අයින් කරලා ඉවරලා අලුත් drive එකක් දාන වෙලාවල සමහරකට ආයෙවතාවක් Windows වලින් ඒ drive එක install කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රශ්න කිහිපයක් තියෙනවා. ඉතින් වෙන මොකලට බැලුවොත් YouTube එකේ මේ වගේ කොහොම drivers disable කරන්නේ, drivers install වෙන්නේ නැති වෙන හදාගන්න කියලා ඔයාලට ඕන තරම් videos බලා ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ ඒ ගැන කතා කරන්නේ නැහැ. මොකද මාතෘකාවෙන් පිට දෙයක් නිසා. කොහොමද තව පරිගණකේ format කරාට පස්සේ ඔයාලට devices connect කරාට පස්සේ ඔයාලට ආපස්සට device එක connect කරලා හොඳම දේ තමයි ඔයාගේ device එකත් එක්ක හම්බ වෙනවා නම් CD එක. උදාහරණයකට print එකත් එක්ක හම්බ වෙනවා CD එක. මේකේ තියෙන drive එක install කරන්න වෙනම internet එකකින් drivers හොයන්න නැතුව. ඉතින් කොහොම හරි මේ CD එක නැති වෙලා නම් මේ CD එකක් එන්නේ නැත්නම් මෙතන තමයි ඔයාලට ඉන්ටර්නෙට් එකේ සහාය පතන්න සිද්ධ වෙන්නේ. ඉතින් මෙතනදී පුළුවන් පාවිච්චි කරන්න විවිධ softwares තියෙනවා. එකක් තමයි ප්‍රසිද්ධම එකක් 3DP chip කියන්නේ. මේක ගන්න පුළුවන් links මම පල්ලා description එකේ දාලා තියන්නම්. මේ 3DP chip එක ගොඩක් පස්සෙන් install කරගත්තට පස්සේ අපිට පරිගණකේ පේනවා මොන drivers ද අපි නැත්තේ කියලා මේ වෙද්දි. මේක හරහා ගොඩක් පස්සේ මේ drivers install කරගන්න පුළුවන් තප්පර කිහිපයක් ඇතුළතදී. ඉතින් මෙතනදී වැදගත් වෙන්නේ පරිගණකයට අනිවාර්යෙන් graphic drive එක install කරන්න. මේ graphic drive එක කියන දේ තමයි මෙතනදී critical ම දේ. මොකද මේ drive එක පුළුවන් තරම් හැම වෙලේම up to date තියාගන්න. විශේෂයෙන්ම graphic drive එකකින් පාවිච්චි කරන්නේ games, video editing මේ වගේ දේවල් වලට. ඉතින් හැම වෙලේම latest ම graphic drive update එක වගේ computer එකේ තියෙන එක මාරම වැදගත්. අනිත් drivers update නොකරත් graphic drive එක නිතරම update කරන්න ඕනේ. විශේෂයෙන්ම Nvidia වගේ එකක් අරගත්තොත් අපි Nvidia එකේ වෙනම client එකක් එනවා GeForce Experience එක. මේක through අපිට update කරන්න හැකියාව තියෙන graphic drive එක. එහෙම නැත්නම් automatically update enable කරන්න පුළුවන්. සාමාන්‍ය graphic drivers විතර චුට්ටක් බරින් වැඩි MB 500ක් GB එකට වගේ කිට්ටුවේ. හැබැයි අනිත් ගොඩක් drivers audio drivers හරනම අනිත් drivers ගොඩක් වෙලාට MB 500 වගේ ඇතුළත download කරන්න පුළුවන්. audio drivers උත් අනිවාර්යෙන් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි කැමති නම් දාගන්න පුළුවන්. audio drivers දාගත්තොත් audio drivers උත් MB 100 200 වගේ අතර අපිට අරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ computer drivers හැමදේම හරියටම තියෙනවද කියලා බලන්න. මොකද සමහරක් වෙලාවට graphic drive එක උදාහරණයක් විදිහට ඔයාගේ තියෙන්නේ 1050 Ti කාඩ් එකක් නා ඔයා මේක Google search කරලා download කරත් සමහරක් විට වැරදි drive එකක් install වුණා වෙන්න පුළුවන්. සමහරට හරි වගේම තේරෙලා ඔක්කොම වැඩත් කරන්න පුළුවන්. හැබැයි පරිගණකේ පාවිච්චි කරද්දී ඔයාලට යම් ගැටලුකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මේවට සම්පූර්ණයෙන් වග කියනවනේ drivers. ඒක නිසා හැමදෙස්සම හරියම drive එක තෝරගෙන බලන්න. 3DP chip එක හරිය ගියේ නැති අයට පුළුවන් driver easy කියලා තවත් software එකක් තියෙනවා. මේක මම ගොඩක් කාලයක් තිස්සේ පාවිච්චි කරන එක. මෙන්න මේක use කරන්න. මේ වගේ drivers හොයා ගන්න පුළුවන් විවිධ applications තියෙනවා. ඉතින් මේ දේවල් ටික පාවිච්චි කරන්න හැම වෙලේම drivers up to date තියාගන්න විශේෂයෙන්ම graphic drivers.
ඉතින් මම හිතනවා අයිඩියක් එන්නේ නැති කියලා ඩ්‍රයිවර්ස් කියන පරිගණකයේ කොයි වගේද අපි ඩ්‍රයිවර්ස් පාවිච්චි කරන්න ඕනි කියලා. ඉතින් වීඩියෝ ෂෙයා කරන්න නොදැනියන දැනගන්න මේ වගේ පල්ලෙතර තුබර සබ්ස්ක්‍රයිබ් බටන් ප්‍රෙස් කරලා ඉස්සරහට මම දාන වීඩියෝස් ගාවටම ගෙන ගන්න හැකියාව තියෙනවා. අපි ආයතන තුඩි ගෑමනක ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.